මමිස් කිචන් කෝන් එකෙන් ඔයගොල්ලෝ ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අදත් වෙනද වගේම අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ටිකක් ස්පයිසි විදිහට නූඩල් එකක් හදාගන්න හැටි. අපි බලමු කොහොමද ඉක්මනට මේක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ රත් වෙච්ච පෑන් එකට මේ විදිහට බටර් ටිකක් දාලා මේක චුට්ටක් රත් කරගන්න එක. මේ බටර් ටික හොඳට මෙල්ට් වුණාට පස්සේ මම කරන්නේ ඊළඟට ලුණු ටිකක් දාගන්න එක. පුංචි ප්‍රමාණයක් තමයි දාගත්තේ. ලුණු ටික එහාට මෙහාට කරලා මම ඊළඟට දාගන්නවා කෑලි මිරිස් ටික. ඔයගොල්ලන්ට ඕන නම් ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. මොකද ස්පයිසි නූඩල් එකක් හදන හින්දා. දැන් මේකත් අපි තප්පර 30ක් විතර මෙහෙම මික්ස් කරගන්න ඕනේ. දැන් මම ඊළඟට එකතු කරන්නේ මිරිස් කුඩු ටික. අමු මිරිස් වලින් තමයි ගත්තේ. දැන් මේකත් මම මික්ස් කරගෙන ඊට පස්සේ මම දාගන්නවා අමු 3-5 ටික. මේ ඔක්කොම ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. ඔන්න දැන් මම ලිපේ දැල්ල නම් අඩු කරගෙන තියෙන හොඳටම. දැන් මම වතුර දාගන්නවා මිලිලීටර්ස් 250ක් විතර මේකට. නූඩල් එක තඹ ගන්න හින්දා. දැන් මේ විදිහට අපි නූඩල්ස් ටික කඩාගෙන දාගමු. මේකදී මම නූඩල්ස් පැකට් 3ක් පාවිච්චි කරනවා. ඊළඟට මම දාගන්නේ සෝයා සෝස් ටික. දැන් ඊට පස්සේ අපි ෆ්ලේම් එක ටිකක් වැඩි කරගමු. නූඩල් එක තඹ ගන්න. මේ විදිහට ඉක්මනට අපි නූඩල් එක තඹ ගමු. දැන් මේ නූඩල් එක ගොඩක් දුරට තඹගෙන ඉවරයි. ගොඩක් වතුර දාගන්න හදන්න එපා. එතකොට අපිට හම්බ වෙන්නේ ස්ටිකි නූඩල් එකක්. ඒ හින්දා චුට්ටක් වතුර දාගන්න. එතකොට තමයි අපේ නූඩල් එකේ නියම රසය එන්නේ. දැන් මම ඊළඟට දාගන්නවා chili sauce ටිකක්. මේ ටිකත් හොඳට මික්ස් කරගමු. ඔයගොල්ලන්ට කැමති නම් මේක වතුර තියෙන විදිහට නූඩල් එක කන්න පුළුවන්. මම හැබැයි ගත්තේ සම්පූර්ණ වතුර ටික හිඳුනට පස්සේ තමයි නූඩල් එක. දැන් අපේ රසට අපි ලුණු දාගන්නවා. පුංචි බබාලා ඉන්න ඔයගොල්ලෝ කෘත්‍රිම රසකාරක වලට හුරු වෙන්නේ නැතුව මේ විදිහට ගෙදරම හදලා දෙන්න බලන්න. මේ තියෙන්නේ මම හදාගත්ත නූඩල්ස් ඩිෂ් එක. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් මේ වගේ සී ෆුඩ් එකක් හරි මීට් මොන හරි තියාගන්න පුළුවන්. නූඩල්ස් එක හදාගත්තට පස්සේ මම ටිකක් වැඩි රසයක් එන්න අමුමින් ලුණු ටිකක් කපලා දාගත්තා. අත්‍යවශ්‍යම නෑ ඔයගොල්ලොත් එහෙම දාලා බලන්න. එතකොට ගොඩක් රසයි නූඩල්ස් එක. ඉතින් අපි ආයේ රස රෙසිපි එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.